Namo tassa bhagavato arahato sammasambuddhassa. Namo tassa bhagavato arahato sammasambuddhassa. Namo tassa bhagavato arahato sammasambuddhassa. Shraddha buddhi sampanna kusalbara me mohoteedima nivana addakimin me mohoteedima nivana attindimin dhammaanu dhamma pratipadava tula satara satipattanaye tamange jeevithaya gatha kirimata tamange idinida jeevithaya genayamata විරදරන්නා වූ ඒ සඳහා විරදරීමට ප්‍රමාණවත් තරම් කුසල් පහළ වියතා වූ ලෝකවාසී සියලු යෝගාවචර පින්නතුනි එලෝතුරා මාමෑණි අනන්තවත් සම්මා සම්බුදු පියාණන් වහන්සේලා විසින් අනුදැන වදාරා වූ ඒකායන මාර්ගය වන සතර සතිපට්ඨානයට බැස ගැනීම සඳහා මේ ලෝකේ පුරාවට ඉන්නා වූ සියලු පින්නතුන් වෙනුවෙන් ඒ සියලු පින්නතුන්ගේ තිබෙන්නා වූ කුසල් අකුසල් මත ඒ කුසලය නැවත නැවත ඉස්මතු වන්නා වූ මොහොතයි මේ උදා වෙලා තින්නේ කියන එක මේ වනුවට මේ බණ ඇහෙන්නා වූ පින්නතුන් දන්නා වූ කාරණේ ඒ තමයි තමා තුලින් තමා අත්දකින්නා වූ මේ සෝතාපට්ටි මාර්ගය තුල මම ඉන්නා වූ බව මම තුලින්ම තහවුරු කරගන්නා වූ මොහොත. ඒක ධර්මයට අනුගත යුත්තේ කොයි ආකාරෙන්ද කියන එක තමයි මේ සෝතාපට්ටි මාර්ගේ තමා තමාගේ කල්යාණ මිත්‍රයා වෙන්න. කල්යාණ මිත්‍රයා වෙච්ච තැන තමන් ළඟ සද්ධර්මයේ තියෙනවා. සද්ධර්මයේ තියෙනවා නම් ධර්මයේ තුල ඉන්නගෙන යෝනිසෝ මනසිකාරය තුල ඉන්න. යෝනිසෝ මනසිකාරය තුල නම් එතන තිබෙන්නේ ධම්මානුධම්ම ප්‍රතිපදාව. ඔන්නෝය පියවරයන් හතර, කොටස් හතර, අංග හතර. මොකද්ද මේ සෝතාපට්ටි මාර්ගයේ අංග හතර. ඒ අංග හතර තියෙනවා නම් ඒ තුල තමන්ගේ වැඩෙනවා සෝතාපට්ටි අංග. ඒතර මාර්ගයේ තුල වැඩෙන්නා වූ අංග. මාර්ගයේ තුල වැඩෙන්නා වූ අංග විදියට මේ බිලුන් දන්නවා තමා එතකොට දවසේ දෛනිකව යම් යම් අවස්ථාවල සමහර පින්නතුණන් ඉතාල වැඩි වාර ගන්නක් වෙන්න පුළුවන් මම දැන් මෙතන මට ප්‍රකට වීමක් තියෙනවා ඒ ප්‍රකට වීමත් එක්කමඩ තවත් ප්‍රකටව තියෙනවා බුදු පියාණන් වහන්සේ වීත රාගයි වීත ද්වේෂයි වීතමෝ නැත්නම් මම ඉන්නේ බුදු පියාණන් වහන්සේ විසින් දේශනා කර මාර්ගයේ මම ඉන්නේ සතර සතිපට්ඨානේ මම ඉන්නේ කායානුපසනාවේ කියන දැනීමක් මට තියෙනවා අන්න එතකොට මම ඉන්නේ සෝතාපට්ටි අංගයක් සහිතව. අන්න ඊළඟ දෙවණියකට කියනවා එහෙමනම් මේ මොහොතේ තමයි මේ දැනගැනීම මම දැනගත්. එහෙමනම් ඒක සාන්දිටිකයි අකාලිකයි ඒපස්. මම දැනගත්තා මෙතන මේ මොහොතේදී එහෙමනම් මම දැන් මෙතන. එහෙනම් මේක මේ ඍජුවේ නිවන සඳහා මම යොමු වෙලා තිබෙනා වූ මාර්ගය. මගේ නිවනෙනින් මම ඍජුවේ මේ මොහොතේ යන්නා වූ මෙන සුපටිපන්න උජුපටිපන්න ඥායපටිපන්න සාමීතිපටිපන්න මම ඉන්නේ සාමීතිපටිපන්න මොකද්ද බුදු පියාණන් වහන්සේ ගමන් කරද මාර්ගයක් ඒ මාර්ගයේ තුලයි මම ගමන් කරන්නේ මම ඒ මාර්ගය තුල ඉන්නේ කියන එක පිළිබඳව මට සැකයක් නැහැ එහෙමනම් මීට වඩා සංගගෙන මේ මොහොතේ ඉන්න විදියක් නැහැ නම් බුදුහාමුදුරුව මගෙත් එක්කයි ධර්මයේ මගෙත් එක්කයි සංඝයා මගෙත් එක්කයි එහෙනම් මා තුල බුද්ධ ධර්ම සංඝගෙන මෙන්න මේ ත්‍රිවිධ රත්නේ වැඩ ඉන්නවා ඒ වැඩ ඉන්නා වූ තැන මම මගේ සීලයට අනුගත වෙලා මේ සීලය තුල මම කාලය ගත කර අන්න එතකොට දැන් තමන් දන්නවා තමන් සෝතාපට්ටි මාර්ගය තුල ඉන්න බව දන්න නිසා සෝතාපට්ටි මාර්ගය තුල ඉන්නා වූ දැනීම තුල සෝතාපට්ටි අංග හතර තමන් තුල ප්‍රමාණිකුලෝ වැඩිලා තිනවා වැඩිච්ච බව දැනගන්න. එහෙමනම් මට දැන් සැකයක් නැහැ මරණ මංචකයට මාව අරගෙන යන්න ඊට වඩා මාරේ කුට්නම් පුළුවන් වන්නේ නැහැ.
ඉනං මරණ මංචකේදී මොන්න මාරේ ආවත් ඒ මාරයට මාව අරගෙන යන්න පුළුවන් වන්නේ බුදුහාමුදුරු ඉන්න පැත්තටයි ධර්මයේ තියෙන පැත්තටයි සංඝයා ඉන්න පැත්තටයි සීලය ආරක්ෂා වෙච්ච පැත්තටයි මම දැන් මෙතන එහෙනම් මරණ මංචකේ පිළිබඳව මගේ තිබෙන්නා වූ මේ මෙරිලා මොන සතෙක් වෙයිද මොන අමනුෂ්‍යෙක් වෙයිද කොයි අවිචි මහ නරක ආදීද යන්න වෙන්නේ මෙතෙක් තිබුණා වූ මෙන්න මේ සංසාර බියෙන් මේ මොහොතේ මම ගැලවිලා ඉන්න සංසාර බියෙන් ගැලවිලා ඉන්නවා එහෙනම් මම මේ ශරීරයට මේ හොය හොය අවරකම් කර කර කාම මිත්‍යාචාරය කර කර සතුන් මර මර බොරු කිය කිය රාමිර පානය කර කර මේකට තව තවත් කන්න දෙන්න මේකට තව තවත් සෙම් පවුඩර් දල්වන්න මේකට තව තවත් ඇඳුම් අඳවන්න මේකට තව තවත් සැප වාහන හොයලා දෙන්න තව තවත් සැප ගෙවල් දොරවල් හදලා දෙන්න තව තවත් දරු දරුවෝ හදන්න සල්ලි එකතු කරන්න බැංකු ගිණුම තර කරන්න මේ එකක්වත් අවශ්‍ය වෙන්නේ නැහැ කියන මට්ටමට අන්න මගේ තිබුණා වූ මේ මම මගේ මගේ ආත්මයගෙන දන්නා මාන දිට්ටි දුන ක්‍රමානුකූලෝ කැඩිලා පින්න ක්‍රමානුකූලෝ කැඩිලා ඒ පැත්තට තිබුණා වූ ආසාව ඒ පැත්තට තිබුණා වූ තෘෂ්ණාව ක්‍රමානුකූලෝ අඩුවෙලා අඩුවෙච්ච බව මට අවබෝධ වෙනවා කෑම මේසෙට ළඟ කෑම මේසෙ ළඟට යනකොට මට තේරෙනවා මගේ තිබෙන්නා වූ වෙනස වෙයි මට තේරෙනකොට ඒ වෙනස මගේ වටේ ඉන්නා වූ මගේ අම්මා තාත්තටත් දූ දරුවන්ටත් ස්වාමිපුරුෂය භාර්යාවටත් මේ ගෙවල් වල අයටත් මගේ අහල පාල ඉන්නා වූ කාර්යාලයේ වැඩ කරන අයටත් ක්‍රමානුකූලව තේරෙන මොකද වෙන දවුදි හතරක් පහක් එකයි මම බත් එක අරන් ආවේ දැන් නම් එක හොද්දක් දෙකක් එකයි බත් එක ගෙනල්ලා තියෙන්නේ වෙනද නම් ඒගොල්ලන්ගේ උණු ටිකක් ඉල්ල ගන්නවා මේකෙණු ටිකක් එහෙට දෙන්න යනවා දැන් නම් ඒක ටිකක් නතර වෙලා ඒ අයගේ හොදි නැත්තම් එයාට ප්‍රමාණවත් තරම් මගේගේ හොදි ටිකක් ඒගොල්ලන්ට දෙන්න පුළුවන් නමුත් ඒ පැත්තෙන් මේ පැත්තට ගන්න එක ටිකෙන් ටික අඩු වෙලා ඒ අය කට්ටියත් එක්ක එකතු වෙලා කෑම කන එකත් මගෙන් නතර මම තනියම මොකක් හරි කියලා වෙලාවට බඩගිනි හරි කියලා කලින් මොකක් හරි උප්පරටියක් දාලා ඒ අයට කලින් කෑම ටික කාලා මම හිමීට ඒ අය කෑම කක්කා කතා කර කර ඉන්නවා ඒ අය කෑම කන ගමන් චිත්‍රපටි බලනවා හැබැයි ඉස්සරහා රූපවාහිනියක් නැහැ නැත්නම් ඊයේ බලපු ටෙලිනාට්‍ය ටික නැවතරක් කට්ටිය බලනවා මෙතන ඉඳගෙන හැබැයි රූපවාහිනියක් ඉස්සරහා නැති වුණාට මේ අය දන්නව මොනවද කාර්යාලව කරන්න කියලා දවල් කාලේ හැබැයි ඒ එකක්වත් දැන් මාතුල නැහැ ඒ සියල්ල පැත්තක දිද්දී මම මේ පුදුමාකාර විදියට විවේකීව මෙන්න මේ ධර්මය තුල ඉන්නේ ඔන්න පින්නතුනි මේ සෝතාපති මාර්ගය තුල දැන් මම ඉන්නේ කොහෙද සතර සතිපට්ඨානය තුල. ඔන්න ඔය සතර සතිපට්ඨානෙට වැසගත්තා වූ මේ පිටුන් දන්නවා. එහෙනම් ආවා වූ මාර්ගය තුල තමා තුල සිද්ධ වුණා වූ මේ සක්මන් භාවනාව නිසා තමා තුල සිද්ධ වුණා වූ පර්යංක භාවනාව නිසා තමා තුල මේ ඉදිනදා කාර්යයන් කිරීමේදී ධර්මයේ නැවත නැවත මිනී කර ගැනීමට හැකි වෙච්ච නිසා එම නැත්නම් මේ සෝතාපට්ටි මාර්ගය තුල තිබෙනා වූ මේ යෝනිසෝ මනසිකාරී පළවෙනි අධීරයට නැවත නැවත බැස ගන්න පුළුවන් වෙච්ච නිසා නැවත නැවත යෝනිසෝ මනසිකාරී පළවෙනි අධීරය විදිහට මොකද්ද යෝනිසෝ මනසිකාරී කියන්නේ මොකද්ද යෝනිසෝ මනසිකාරී කියන්නේ ඇයි යෝනිසෝ මනසිකාරී කියලා කියන්නේ ඇයි යෝනිසෝ මනසිකාරී කියලා කියන්නේ කොහොමද යෝනිසෝ මනසිකාරී කරන්නේ කොහොමද යෝනිසෝ මනසිකාරය කරන්නේ කොයි වෙලාවේදීද යෝනිසෝ මනසිකාරය කළේ කොයි වෙලාවේද යෝනිසෝ මනසිකාරය කළේ ඇයි යෝනිසෝ මනසිකාරය කරන්නේ කියලා මෙන්න මේ වගේ ප්‍රශ්න පත්‍රයක් හදලා දෛනිකව දවසේ මුලම කාර්ය විදිහට මම මෙන්න මේ යෝනිසෝ මනසිකාරය පිළිබඳව නැවත නැවත මෙනෙහි කරගත්තු නිසා යෝනිසෝ මනසිකාරයම නැවත නැවත මෙනෙහි කරන නිසා යෝනිසෝ මනසිකාරයත් එක්ක මේකේ ඊළඟ පැල්ල ඊළඟ ජෝඩුවේ ඊළඟ පැත්ත කාසිය අනිත් පැත්ත මොකද්ද අත්‍යන්ත ලක්ෂණ අත්‍යන්ත ලක්ෂණ මොකද්ද අත්‍යන්ත ලක්ෂණේ කියලා කියන්නේ මොකද්ද අත්‍යන්ත ලක්ෂණ කියන්නේ ඇයි අත්‍යන්ත ලක්ෂණේ දැනගත යුත්තේ ඇයි අත්‍යන්ත ලක්ෂණේ දැනගත යුත්තේ කොහොමද අත්‍යන්ත ලක්ෂණේ දැනගන්නේ කොහොමද අත්‍යන්ත ලක්ෂණේ දැනගන්නේ කොයි මොහොතේදී අත්‍යන්ත ලක්ෂණේ දැනගන්නේ
කොයි මොහොතේද අත්‍යන්ත ලක්ෂණ දැනගනියලා අන්න ඒකටත් කොටු වෙච්චනි. ඒ අනුව පින්නදුනි දවසේ මගේ කාලසටහනේ දැන් මූලිකත්වයේ තියෙන්නේ උදේ නැගිටිනකොටත් මේ පින්නදු රාශියක් මෙයා දන්නවා. ඊයේ සන්ධ්‍යාවේ අවසන් වුණා සීල කණ්ඩායමේ යෝගාවචර විදර්ශනා භාවනා වැඩමුළුව. ඒ දින තුනේ මෙයාගේ ප්‍රකාශනවල වැඩි පිරිසක් මෙයා බලන්න එයාගේ පෙරවරු සාකච්ඡාවල උද්දේශන නැගිටිනකොටත් යෝනිසෝ මනසිකාරයෙන් තමයි අපි නැගිටින්නේ ස්වාමීන් වහන්සේ කියලා තමයි වැඩි පිරිසකගේ කියුනේ. යෝනිසෝ මනසිකාරයෙන් තමයි රැයට නිින්දට යන්නේත් යෝනිසෝ මනසිකාරය. යෝනිසෝ මනසිකාරය තුල නිින්ද යනවා මම දන්නේ නැහැ කොහේ නියුලා නිින්ද යනවා කියලා. යෝනිසෝ මනසිකාරය තමයි උදේ ඇහැරෙනකොටම තමන්ට මෙන්නේ වෙන්නේ. මම දැන් මෙතන තමයි නිින්දට යනකොටත් මම දැන් මෙතන තමයි ඇහැරෙනකොට. දවසේ වැඩි වාර ගණක් මොන ඉරියව්වෙ හිටියත් කාර්යාලයේ හිටියත් කොහේ හිටියත් කොතන හිටියත් මම දැන් මෙතන. මම දැන් මෙතන නැවත නැවත මම දැන් මෙතනමයි ඉන්නේ කියන එක ඒ ප්‍රකාශන පිළිබඳව බලන්න. මේ වැඩි කාලයක් භාවනා කළ නෙමෙයි මේ අය දැන් එනකොට මේ නිවාසික වැඩමුළු පහකට හයකට ඇවිල්ලා තියෙනවා. හැබැයි ඒව පින්නදුනි ක්‍රියාත්මක වෙලා ක්‍රමානුකූලව තමා තුළ මේ භාවනාවක් කරනවා දවසේ වැඩි වාර ගන්න. මොකද මේ භාවනාව දැන් එනකොට මේ අය දන්නවා මේ පැයක් එක දිගට වාඩි වෙලා නිදා ගන්න භාවනාවක් නෙමෙයි මේ. පැයක් එක දිගට මේ ඔරලෝසුවේ කාලේ නාස්ති කරන භාවනාවක් නෙමෙයි. ගෙදර දොර වැඩ කරන ගමන් ඕන තරම් ඒ අතර තුල පුංචි කාලයක් අරගෙන විනාඩි 15ක භාවනාවක් කරන්න. විනාඩි 10ක භාවනාවක් කරන්න. විනාඩි 10 භාවනාවෙත් විනාඩි 10න් භාවනාව නෙමෙයි විනාඩි 10න් විනාඩි 8ක් යෝනිසෝ මනසිකා. විනාඩි 2යි භාවනාව කරන්න. විනාඩි 2යි භාවනා කරන්නේ. හැබැයි විනාඩි 2කට මේ ලෝකයේ තිබෙනා වූ සත්‍ය తත්වය යථා රූප ස්වභාවය යථා ස්වභාවය යථා తත්වය යටි අර්ථය තමන්ට හොඳට අවබෝධයි. හොඳට අවබෝධනවා මොකද්ද මේ නැවත නැවත ප්‍රකටවීමක් පමණ. ප්‍රකටවීමක් දැනගැනීමෙන් ඒ ප්‍රකටවීමේ නිමාව තමන් අත්දකින ඔන්නෝය ස්වરૂපය තමන්ට නැවත නැවත දැනෙනවා. නැවත නැවත දැනනවා මේ කාමරේට කෙනෙක් ඇතුල් වෙනවා. ඇතුල් වීම දැනගැනීම තුලම ඇතුල් වීම සිදුවීමේ කාර්ය නිමා වෙලා ඇතුල් වීමේ දැනගැනීමෙන් පස්සේ ඇතුල් වීමේ දැනගැනීමත් ඒ බව දැනගැනීම තුල ඒකත් නිරෝධ වුණා කියන මෙන්න මේ හට ගැනීම සහ නිරෝධය නැවත නැවත අත්දකින්න. හට ගැනීම සහ නිරෝධය නැවත නැවත අත්දකින්නවා මේ සක්මනේ මම ඉන්නේ දක්ුණ දැනගන්න කොටත් දක්ුණ කියන එක නිරෝධ වෙච්ච බව දැනගැනීමේ ඊළඟ දැනගැනීමට මාරු වෙනවා කියන මෙන්න මේ අති ප්‍රබල වේගයෙන් මේ ගමන යන ආකාරය මේ පිනුදු නැවුවනම් කමටහන් ඊයේ අර නෝන කෙනෙක් දුන්නා මේ කමටහනක් කොයි ආකාරෙන්ද මේ වේගයක් කියලා වචනයක් ආයිත් වේගයක් කියලා වචනයක් එච්චරයි. මෙන්න මේ ලෝකදී අපිනුදුනි අඩු වශයෙන් ඒකෙ තිබුණු වෙනස් වීමවත් එතන දැනගැනීමට බැරි තරමට වේගයෙන් මේ වචනේ ආවා. හැබැයි ඒ නෝනා වෙලාවේ මේ හරියටම යෝනිසෝමනසිකාරයේ පිටවල නැහැ. හරියටම ඇඳලා අනුගත වෙලා නැහැ. යම්කිසි ප්‍රමාණයකට අනුගත වෙලා ඒ නිසා මෙතන තිබුණා වූ මේ අවබෝධය ලබා ගන්න බැරුව. හැබැයි උපාදාන වලට ගියේ නැහැ. මේකේ වෙනස වහන්න ගියේ නැහැ. මේ වෙලාවේ මේක පිළිබඳව කවතාවක් තියෙන ධර්ම කරුණ අවබෝධ කරගන්න ගියේ නැහැ. අනිත්‍ය දුක්ඛ අනාත්ම අවබෝධ කරගන්න ගියේ නැහැ. චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න ගියේ නැහැ. මොකද ඒ මට්ටමට එනෝනගේ කෙලෙස් සංසිඳිලා තියෙනවා. හැබැයි කෙලෙස් සංසිඳුණට එතන අර ආවා වූ වේගය කියන තමන් දැනගත්තා වූ නැවත නැවත වේගයක් කියලා මේ අති විශාල වේගයකින් දැනගත්තා වූ ඒ වචනය නැවත නැවත ප්‍රකට වෙන එක තමන්ට අහු වෙන තරමට කෙලෙස් සංසිඳිලා නැති නිසා අන්න ඒක අහුුනේ නැහැ. ඒක අහුුණා නම් ඒ මොහොතේ ඒ නෝන සෝවන් වෙලා සංසාරයෙන් ඈතර වෙනවා. හැබැයි සෝවන් නොවුන කියන්නත් බෑ පින්නතුනි. හැබැයි ඒ නෝනට ඒ පිළිබඳව දැනීමක් නැහැ.
දැනීමක් නැහැ. මොකද අන්න ඒ තරමට වේගෙට අහු වුණා. ඒකෙන් එහා තව දෙයක් බලන්න චේතනා පහළ වුණේ නැහැ. ඒ කියන්නේ තෘෂ්ණාව ඒ මට්ටමට ෂේ වෙලා තියෙනවා, ප්‍රහාණය වෙලා තියෙනවා. හැබැයි කුසලයේ ප්‍රමාණවත් වෙලා නැහැ. තමන්ට ආර්ය මාර්ගයේ ඉන්න තැන දැනගෙන ඒ අවබෝධ මට්ටම ලබා ඊට පෙරත් ඒ නුණගේ ඔය ආකාරයෙන්ම කමනහන තිබ පහුගිය මාසේ ආපු වෙලාවෙත් මේ ඇයට ඇහිලා ඇති එකත් මේ සමාධිය කියන එකේ සයන්න හදන ආකාරය තිතෙන් පටන් අරගෙන මේ ඉරි කෑලි හදහද සයන්න හදන ආකාරයේ මේ වචී සංස්කාරය ඉතාමත් පැහැදිලිව දැකලා තිබුණා. වචී සංස්කාරය ඉතාමත් පැහැදිලිව දැකලා සයන්නෙන් එහාට තවත් මේකේ බලන්න දෙයක් නැහෙනි, මේකේ බලන්න වටිනාකමක් වැදගත් දෙයක් නැහෙනි කියලා එතනින් එහාට පින්නතුනි සමාධිය කියන වචනයවත් හැදෙන එක පිළිබඳව ඒක බැලීමේ ආසාව, ඒක බැලීමේ තෘෂ්ණාව, ඒකෙ තිබුණා වූ චන්දරාගේ අයින් වෙලා අන්න තමන්ගේ කලකිරීමටපත් වෙලා තිබුණා පින්නතුනි. බැයි කලකිරීමටපත් වෙලා එදා කරලා තිබුණ මොකද්ද? එතනින් භාවනාව නතර කළා, එතනින් අවබෝධ මට්ටමට ගියේ නෑ. අන්න එහෙමනම් පින්නතුනි මෙන්න මෙතනින් පාඩමක් උගන්වන මේ සියලු පින්නතුන්ට මෙන්න මේ අවබෝධ මට්ටමට යාමට නම් පින්නතුනි මෙතන තිබෙනවා මේ බාහිර අභ්‍යන්තර ක්‍රියාකාරීත්වයන් දෙක. බාහිර අභ්‍යන්තර ක්‍රියාකාරීත්වයන් දෙක මේ සිදුවන ක්‍රියාකාරීත්වය තුළ. හැබැයි පින්නතුනි මේ අභ්‍යන්තර කියලා කියන්නේ ඇටමස් නහරණ නෙමෙයි. මොකද දැන් වෙනකොට මේ පිටුන් දන්නවා මේ තියන්නා වූ දේවල්, මේ ඉන්නා වූ දකුණ කියන වචනය මේ කොහෙවත් ඇට ඇතුලේ තිබිලා හෝ, මස් ඇතුලේ තිබිලා හෝ, ලේ ඇතුලේ තිබිලා හෝ, හම ඇතුලේ තිබිලා එන විදියක් නෑයි කියලා දැන් වෙනකොට මේ පින්දුන තේරෙනවා. මොකද මේ පින්දුන් මේ අත්දැකීම් දැන් ලබාගෙන තින්නේ භාවනාව තුළයි. මුළු ලෝකෙම අයවත් වෙලා, ලෝකෙම අමතක කළා, ලෝකේ මොනම ලෝකයක්වත් නැතුව, අම්මා කෙනෙක් නැතුව, භාර්යාවක් නැතුව, දූ දරුවෝ නැතුව, ගෙවල් දොරවල් නැතුව, යාන වාහන නැතුව කියන්නේ මේවා භෞතිකෝ නැහැ කියන එක නෙමෙයි. මේවා සියල්ල මේ මොහොතේ තමන්ගේ මේ මෙනෙහිවීම තුළ නැහැ. ඒ සියලු මෙනෙහිවීම තුළව තමන්ට ප්‍රකට වෙන්නේ මේ තමන් වාඩි වෙලා කකුල අපිට කකුලක් තියාගෙන, අත අපිට අත තියාගෙන වාඩි වෙලා ඉන්නවා. වාඩි වෙලා ඉන්න බව දන්නෙත් නැහැ. තමන්ට තියෙන ප්‍රකට වීම මොකද්ද? ආස්වාසය කියලා. ආස්වාසය කියලා ඒ වෙලාවේ තමන්ට තහවුරුයි පැහැදිලිවම මේ වචනයක් පමණයි ප්‍රකටුනේ, සංඥාවක් පමණයි ආවේ. එහෙනම් මේ සංඥාව කියන ලෝකයට කොටු වෙච්ච නිසා ඒ කොටු වීම තුළ දැන් තමන් දන්නවා මොකක්ද සිද්ධ වෙලා තියෙන්නේ. සංඥාවට කොටු වෙච්ච නිසා සංඥාව තුළ තමන් විසඤ්ඤී වෙලා නැහැ. ඒක නොකරපු අය නම් කියයි විසඤ්ඤී වෙනවා කියලා. විසඤ්ඤී වෙලා නැහැ. තමන් තවත් සංඥාවකින් ඒ සංඥාව දැනගෙන තියෙනවා. තවත් සංඥාවකින් ඒ සංඥාව දැනගෙන තිනවා. ඒ වගේම ඊළඟට මොකද වෙන්නේ? තවත් සංඥාවකින් ඒ සංඥාවත් දැනගන්නවා. එහෙනම් ලෝකේ යමක් තියෙනවයි කිව්වත් නැතේ කිව්වත් පින්නොදුනි ඒ නැත කියන්නත් ඇත කියන්නත් එතනක් තියෙන ඕන මොකද්ද? එතනක් තියෙන ඕන සංඥාව. නොය ආකාරයට මේ පින්නතුන් පෙරේද දිනෙත් පින්නතුනි තව මේ මහත්මේ අති ප්‍රබල අති වැදගත් කමටහන දුන්නා. ඒවා මේ පින්නතුන් අහලා බලන්න YouTube බාරා මේ පින්නතුන්ගේ මේ භාවනාව ඉස්සරහට ගෙන යන්න. එතන කමටහන් දෙකක් තියෙනවා. මහත්තුරුන් දෙන්නෙත් දුන්නා කමටහන් දෙකක්. ඒ එක මහත්මේ කොයි ආකාරයෙන් උපාදාන වලට ගිහිල්ලා ඒ තෘෂ්ණාව නැවත නැවත එතන දාලා ඒ තෘෂ්ණාව තුල නැවත නැවත තමන් සංසාරෙ ඈතර වෙන ආකාරයේ මේ කෙලෙස් ගොඩනගලා තිනවද? ඒ වගේම භාවනාව කරපු තව මහත්මේ තමන් කෙලෙස් වලින් තොරව උපාදාන වලින් තොරව, කියන්නේ බිනදුරු මිතර මේ උපාදාන මුනුමුනු නැතුණා කියන්නේ නෙමෙයි, උපාදාන අවම මට්ටමේ ඉඳගෙන මේ අවස්ථාවේ මේ සංසිඳීම තුල භාවනාවේ අධ්‍යක්ක සමාධිය අධ්‍යක්ලා ඒ සමාධිය තුල ඉතා ප්‍රබල තමන්ගේ ප්‍රීති සුඛ තත්වයන්ට පත් වෙලා තියෙනවා. ඒ මාත්මය ධානයගත වෙලා තියෙනවා. හැබැයි ඒ ටිකත් අවබෝධ කරගන්න මේ මාත්මයට කුසලයේ තිබිලා නැහැ පිණු. ඒක තමයි මේක මේ පිණුන් දන්නවා. මේ අනුපූර්ව සීල, අනුපූර්ව ක්‍රියා, අනුපූර්ව ප්‍රතිපද. ඒකට ඒ ප්‍රතිපදාවේ ඉන්නකොට පිණුදුනි ක්‍රමානුකූලව තමන් අපේක්ෂා කරන්න ඕනේ නැහැ. නිවන තමන්ට සාක්ෂාත් වේවි,
සෝතපති ඵලයේ තමන්ට සාක්ෂාත් වේවි, සකෘදාගාමි ඵලයේ සාක්ෂාත් වේවි, අනාගාමි ඵලයේ සාක්ෂාත් වේවි, අරහත් ඵලයේ සාක්ෂාත් වේවි පිණිස. වෙයි මේ කියන්නේ අකිරිය වාදයට යන කියලා නෙමෙයි, ඒවා වේවි කියලා මාළු අල්ලල් ඉඳලා හරියන්නේ නැහැ පිණිස. ඒවා වේවි කියලා මේ කුකුල්ලු මරමර ඉඳලා විතරාප දම දම ඉඳලා හරියන්නේ නැහැ පිණිස. ඒව නතර කරන්න කියලා නෙමෙයි, විතරාප දාන මේ හෝටලේ වැඩ කරන වේටර් මහත්තයත් දවල් දවසේ විතරාප දාලා එන්න 200-300ක් විතර කඩලා එන්න. හැබැයි ඒ අකුසලෙ තමට අදාළ වෙන්නේ නැහැ. හැබැයි රවට ඇවිල්ලා විනාඩි 15ක් මෙන්න මේ ආකාරයේ යෝනිසෝ මනසිකාරයක් කළා මේකට අනුගත වෙන්න පුළුවන්. මොකද විතරාප දාන එක නතර කළ භාවනාව පටන් ගන්න එක නම් සිද්ධ වෙන එක නෑ පින්නතුනි. හැබැයි සිද්ධ භාවනාව සිද්ධ වුණොතින් භාවනාව කෙරීගෙන යනකොට නම් විතරාප දාන එක නතර වේවි. ඒක නම් කරන්න බෑ. ඔන්න ඕකයි පින්නතුනි මේ අභ්‍යන්තර බාහිර ඝට්ටනේ කියලා කියන්නේ. මේ අපි ගේහසිත උපේක්ෂාව කියලා බුදුපියාණන් වහන්සේ මේකට දේශනා කරන්නේ මේ සලායතන විභංග සූත්‍රය මජ්ක්‍ධිමනිකායේ තියෙනවා. සලායතන විභංග සූත්‍රය කියලා පින්නතුනි අති ගැඹුරු සූත්‍රයක්. ඒකෙදි බුදුපියාණන් වහන්සේ මේ තිබෙන්නා වූ තත්වයන් මේ ගේහසිත තත්වය සහ විදර්ශනාවේ තත්වය කොටස් 36කට බෙදලා දේශනා කරනවා. දැනීම් 36 පිළිබඳව මේකේ තියෙනවා එකක්, මේ ගෙහය සිත උපේක්ෂා, ගිහි ගෙදර උපේක්ෂා. නම මේ භාවනා යෝගීනුත් මේ බණ ඇන්නා වූ මේ පින්නතුන් අතරත් වැඩි පිරිසක් ඉන්න පුළුවන් පින්නතුනි. මෙන්න මෙතන මේකත් මේ විදර්ශනා උපක්ලේශයක්. උපක්ලේශයට අහුවෙලා මට දැන් පුළුවන් රැට නොකා ඉන්න කියලා තමන් තීරණය කළා රැට නොකා ඉන්න කරන්න. මේ අනිත් අය කරන වැඩ මටත් කරන්න පුළුවන්. ස්වාමීන් වහන්සේට පුළුවන් නම් තනි වේලෙන් ඉන්න, ඇයි මට බැරි කියලා මම ඒක කරන්න යනවා පින්නතුනි. අන්න ඒක කරන්න ගියාම වෙන්නේ මොකද්ද? හැබැයි දවසක් දෙකක් කරයි, තුනක් කරයි, හතරවෙනි දවසේ නෝනම් පින්නතුනි ඒක කෙරෙන්නේ නැහැ. මොකද මේ ලෝකයේ කියන්නේ පින්නතුනි මේ සිදුවන ක්‍රියාකාරීත්වයක්. ඒකට එහෙනම් හේතුඵල සකස් වෙන්න ඕන. හේතුඵල සකස් වෙන්නේ නැතුව තමන් හේතු සකස් කළා ඒකෙන් ඵල ගන්න ගියාට කෙරෙන්නේ නැහැ. මේ ඇයට මේක උදාහරණයක් කියවෙනවා නම් පිළිඳු මොකද්ද? මේ මොහොතේ ප්‍රකට වෙලා තිබෙනා වූ වචී සංස්කාරය තමයි මේ ගහක් හිටවලා ගහේ ගෙඩි හැදෙන්න කලින් කඩෙන් ගෙනල්ලා ගෙඩි ගහේ ඉල්ලුවට නම් ඒ වයින් ඵලක් ලැබෙන්නේ නැහැ. ගෙඩි ගහේ ඉල්ලලා තියෙන පුළුවන්. හැබැයි කවුරු හරි දැක්කොත් දහේ ගෙඩි කියලා හිතන කඩාගෙන ගිහලා කාලා තියෙන පුළුවන්. නැත්තම් ගෙඩි කුණු වෙලා තියෙන පුළුවන්. හැබැයි ඒ ගෙඩි ගහේ ඉල්ලපු නිසා තව තව ගෙඩි නම් පින්නතුනි ගහේ හැදෙන්නේ නැහැ. කඩෙන් ගෙඩියක් කියලා එල්ලුවයි කියලා ගහේ තව ගෙඩියක් හැදෙන්නේ, මලක් හැදෙන්නේ, ඒ සඳහා සුසු මේ අත්තක් හැදෙන්නේ නැහැ පින්න. හැබැයි ගහේ ගෙඩියක් හදාගන්න නම් මොකද්ද කළ යුත්තේ? ගහ හදාගත යුතුයි. ගහට පොර දෙම යුතුයි, ගහට වතුර දෙම යුතුයි, ගහ ආරක්ෂා කළ යුතුයි, ගහට කෘමිනාශක දාලා ගහ ආරක්ෂා කරගෙන ගහට පොර ටික දාලා වතුර දාලා අවශ්‍ය ආකාරයට ගහ හදාගත්තු දෙමුනි. ගහ හදන එක තමන්ගේ පාලනය තුල තියෙන්නේ. මේ තියෙන්නේ ගහ හැදෙන්න ඕන, ගහ වැඩෙන්න ඕන. ඒ වගේ තමයි පින්නදුනි සෝතාපත්ති මාර්ගයත් තමාට වඩන්න බෑ, ඒක වැඩෙන්න ඕන. සත්‍තිස් බෝධිපාක්ෂික ධර්මතා තමන්ට වඩන්න බෑ පිනුදුනි, ඒවා වැඩෙන්න ඕන. එහෙනම් දැන් මේ පිනුදුන් අතර තිබෙන්නා වූ මෙන්න මේ ගැටලුව තමයි මොකද්ද මේ අධික වේගයේ කලබලේ මේ නිවනට තිබෙන්නා වූ ආසාව වැඩි වෙනවා. වැඩි වෙන්නේ ඇත්තටම නිවන නෙමෙයි, මේ ජීවිත බයටයි. ජීවිතේ කොයි වෙලාවෙ මැරෙලා යද්ද නැහැ. මොකද මේ බණ ඇහෙන්නා වූ පිනුදුන්ද වැඩි පිනුදුන් පිටසක් ඉන්නේ මේ අවුරුදු 60න්වත් යහපැත්තේ තමයි පින්නදුනි අවම වශයෙන්. අවුරුදු 60කට වඩා අඩුවෙන් වයස දින අයගෙන් බණ ඇහෙන්නේ ඉතාමත් සුළු පිරිසක් තමයි තිබෙන්නා වූ තොරතුරු වලට අනුව. එහෙනම් මේ අය දැන් වයසට ගිහිල්ලා මේ ලෙඩ රෝග තියෙනවා, ඇවිදගන්න අමාරුයි, නැගිටගන්න අමාරුයි, වාඩි වෙලා විනාඩි 5ක් ඉන්න අමාරුයි, විනාඩි 5ක් ඇවිදින්න අමාරුයි. මේ තරම් වැඩ රාජකාරී තියෙද්දිත් මේ විදියට විනාඩි 5ක්වත් භාවනා කරන්න බැරි තරම් ඇඟේ අසනීප තියෙද්දිත් පුටුවක් නැතුව වාඩි වෙන්න බෑ. පුටුවක් උඩයි වාඩි වෙන්න ඕන. ඇඳක් නැතුව නිදාගන්න බෑ.
බිම නිදාගන්න බෑ පැදුරේ මේ තරම් තත්වයන් තුල භාවනාව පටන් අරගෙන හැබැයි හිතනවා දවසින් දෙකෙන් මටත් පුළුවන් බෑ නෑ මම බිම නිදාගන්නවා ඇඳේ නිදාගන්න ඕනේ නෑ මට පුළුවන් කියලා හැබැයි පින්නතුණි ඒක කෙරෙන්නේ නෑ දවස දෙකක් යාවි මේ ඇඟේ තිබෙනා වූ අසනීප තත්වෙට තමන්ගේ ආසාව වැඩි වෙනවා ආයි නැකිල්ල ආයි යනවා ඇඳට ආයි යනවා ඇඳට අන්න එතකොට තමන් මේ අභ්‍යන්තර බාහිර ගැටණේ ඉන්නේ ඒ වගේ මට පුළුවන් එක හොද්දක් එක්කන්න මට පුළුවන් බත් විතරක් කන්න මට පුළුවන් බතු යෝදී කාලා පළතුරු නොකා ඉන්න මට පුළුවන් කිරි නොබී ඉන්න කියලා එහෙම තීරණය කරලා බිනදුනි අර ගහෙන් ගෙනල්ලා මේ පළදාව කඩෙන් ගෙනල්ලා පළදාව ගහේ ඉල්ලුවා වගේ වෙනවා පින් හම්බු වෙන්නේ නැහැ එහෙනම් අනුන්ගින් අතු දෙයක් මේ ඇවිල්ලා අයිතිකාරයා උදුරගෙන ගියා වගේ පස්සෙන් දට ඒක තමන් ළඟ නැහැ පිරුවටේ අර රජකයාගෙන් ගෙනල්ලා පිරුවටේ තමන් ඇඳගෙන ඉඳියර කොයි වෙලාවෙ ඇවිල්ලා රජකයා ඔක අරගෙන යනවද දන්නේ නැහැ පින් මේ පිරුවටයක් ඉල්ලගන්න එහෙනම් ඒ නිසා තමන් ක්‍රමානුකූලව මේක ඉඩ දෙන්න භාවනාවටම භාවනාව තුල මේ ಗುಣ වගාව වැඩෙන ඉඩදීලා වැඩෙන ಗುಣ වගාව තමන් දැනගන්න එක වැඩුණට පස්සේ පිණු. උන් ඔය බාහිරේ අභ්‍යන්තරේ ගැට්ටණේට මේ විශාල පිරිසක් ඉන්න බවට තොරතුරු වාර්තා වෙනවා නැවත නැවත මේ කමටහන් සාකච්ඡා කරනවා. ඊයේ පැහැදිලි තොරතුරක් තියෙනවා මේ පිණුඳුඬ කමටහනක් ගත්තායේ දවල් වේ කාලේ මේ නෝන කෙනෙක් කොමාරි වෙනත් ආකාරයෙන් තව නෝන කෙනෙක් කරා මේ ස්කයිප් එක හරහා සම්බන්ධ වෙලා අන්න ඒක අහලා බලන්න පිණුදුනේ YouTube එකේ මේ වුණිටන් තියෙනවද කියන එක ප්‍රකට වෙලා නැහැ ඉදිරියේදී ඒක ඒවි කියන එක තමයි මේ මොහොතේ ප්‍රකට වෙලා තියෙන්නේ අන්න ඒක හරහා බලන්න පුදුමාකාර කමටහනක් තියෙනවා පිණුදු මේ නෝන කෙනෙක් දැන් සෑහෙන මාසයක් ඉදිරි තිස්සේ මේ ස්වාමින් වහන්සේ වැඩ ඉන්න කුටියටද ඇවිල්ලා එකවරක් කමටහනක් ගත්තා ඊට කලින් මේ ස්කයිප් ජාලය හරහා ඉන්න නෝන්ලත් එක්ක සාකච්ඡා කරලා කමටහන් අරගෙන පුදුමාකාර අභ්‍යන්තර බාහිර ගැටණකින් අපිනදුනි ඒ නෝනම දන්නේ නැ මොනවද කතා කරන්න කියලා කියාගන්න දේවත් කියවෙන්නේ නැ කියාගන්න අද හදන දේ කියවෙන්නේ නැ පුදුමාකාර විදිහට ධර්මයේ ළඟට එනවා හැබැයි ධර්මයේ එක දශමයක්වත් අවබෝධ කරගන්නෙත් නෑ හැබැයි ඒ නෝන තොරතුරු තියන ආකාරයට ගොඩාක් වයස කෙනෙකුත් නෙමෙයි අවුරුදු 60-70ක් වෙච්ච කෙනෙක් නම් නෙමෙයි කියන එකට තමයි තොරතුරු මේ මොහොතේ ප්‍රකට වෙලා තියෙන්නේ. ඊට වඩා සමහරට එකෙන් භාගයක් එමත්නම් එකෙන් ඊට වඩා ටිකක් වැඩි ප්‍රමාණයක වෙන්න පුළුවන්. හරියටම තොරතුරු නැහැ. පොඩි දරුවෝ ඉන්නවයි කියන එක තමයි තොරතුරු වார்த்தාව. කොහොමාරි පින්නදුනි හැබැයි මේ අභ්‍යන්තර බාහිර ගැටේට හොඳම උදාහරණයක් දැන් මාසයක් ඉදිරිසේ මේ ස්වාමින් වහන්සේ මාසෙකට නම් අඩු ඇති කාලේ ස්වාමින් වහන්සේව හමු වෙලත් මේ හොයාගෙන ඇවිල්ලා ආරණසේ නැදන කොටියේ තමන්ගේ තාත්තත් එක්කම ඒ පොඩි දරුවෙකුත් එක්කගෙන එදත් ආවේ හැබැයි ඒ ගිහිල්ලත් පින්නදුනි දුන්නා වූ මේ කමටහන දුන්නා උපදේශය අනුශාසනාව පාවිච්චි කරන්නවත් තවම තමන්ගේ අභ්‍යන්තර බාහිර ගැටණේ තුල ඒ නෝනට හැකිලා නැහැ පින්නදුනි පුදුමාකාර කුසලයක් තියෙනවා ඒ වගේම ඊට වඩා දරුණු අකුසලයක් තියෙනවා චිත්තක්ෂණයෙන් චිත්තක්ෂණය කුසල් අකුසල් දෙක මාරු වෙවි මේ නෝන පුදුමාකාර මානසික රෝගයකින් මානසික අසන අසහනයකින් බිනදුනි මේ මොහොත ගත කරයි පුදුමාකාර මානසික අසහනයකින් ඉන්නේ හැබැයි ඒක මානසික රෝගයක් බවට පරිවර්තනය වුණොත් එම ඒ නෝනගේ මේ සංසාරේ නිමේ පිනුනි තව අනන්තවත් සංසාරයකට පුදුමාකාර අකුසල් මට්ටමක මිය යන සිද්ධ වෙනවා වලක්වන්න බෑ පිනුනි ඒ තරම් මේ බාහිර අභ්‍යන්තරයේ ගැටනේ දරුණුයි සම මේ පිනුදුන් තේරුම් ගන්න මේ ගමනේ යනකොට නිවන අරමුණු කරගන්නවා නම් නිවන අරමුණු කරගන්න තමන් ප්‍රමාණවත් තරම් අවබෝධ මට්ටම් තුල කියන එක තේරුම් ගන්න ඕන පිනු අවබෝධයෙන් තොරව නිවන හොයන්න ගියොතින් කියන්නම් කාලේ ගිහිල්ලා මේ අය මුළු ලෝකයටම ගිහිල්ලා ලෝකයේ හැමතැනම ගිහිල්ලා හැම ස්වාමින් වහන්සේලා පස්සෙම හැම ආරණ්‍ය පස්සෙම හැම භාවනා මධ්‍යස්ථානය පස්සෙම ගිහිල්ලා කරගත්තා වූ මේ පටල වගෙනීමට වඩා තවත් පටල ලවා ගැනීමට මේ බණ අහලත් යනවා පිණු මේ බණ ඇහෙන්නේ පිණුනි අන්නේ සඳහා ප්‍රමාණවත් තරම් කුසල් ක්‍රමානුකූලව වර්ධනය වෙනවටයි කියලා හොඳට තීරුම් ගන්න පිණු නිසා මේ බණ ඇහිලා මේවට සංසාරයෙන් ඈතරලා ඒ බව ප්‍රකාශ කරපු පින්නදුන් විශාල පිරිසක් ඉන්න නිසා ඒ අයගේ කමටහන් නැවත නැවත අහලා බලන්න
ඊයගි දුන්නා වූ අත්දැකීම් ඒ YouTube එකෙත් වෙනම දාලා තියෙනවා මාර්ක් වල්ලාබී අය කියලා. අන්න ඒවා අහලා බලන්න වෙනදුනි කොයි ආකාරයෙන් තමන්ට ආදර්ශයක් ගන්න පුළුවන් පිණිස. මොකද බුදු පියාණන් වහන්සේ මේ සියල්ල අපිට පෙන්눔 කලේ ආදර්ශයෙන් පිණිසුයි. රහතුන් වහන්සේ මේ සියල්ල පෙන්눔 කරන්නේ ආදර්ශයෙන්. සාරිපුත්ත මහ රහතන් වහන්සේ වචනෙන් යමක් කියන්න ගියේ නැහැ. තමන් කරන දේවල් තමන් තුළ සිද්ධ වෙන දේවල් තමන්ගේ වැඩිලා තියෙන ගුණ වගාව තමයි සාරිපුත්ත මහ රහතන් වහන්සේ නැවත නැවත දේශනා කළේ. තමා නොකරන දෙයක් කරන්නයි කියලා මේ තමාගේ ගෝල බාලයන්ට සාරිපුත්ත මහ රහතන් වහන්සේ දේශනා කරේ නැහැ. කාශ්‍යප මහ රහතන් වහන්සේ තමා නොකරන මොනම දෙයක්වත් අනිත්‍යයට කරන්න කියලා දේශනා කරේ නැහැ. බුදු පියාණන් වහන්සේත් තමාටත් ඉහලින් ගිල්ලා කාශ්‍යප මහ රහතන් වහන්සේවයි මේ ආදර්ශයට අරගත්. මහණෙනි කාශ්‍යප වගේ වෙල්ල. කාශ්‍යප වගේ වෙල්ල කියලා බලන්න මේ පිනදුන් කාශ්‍යප සන්නුත්තේ තිබෙන්නා වූ සූත්‍ර කීපයක් තියෙනවා සන්නුත්තිනිකායේ අන්නේව කියවල. කාශ්‍යප සන්නුත්ති. බුදු පියාණන් වහන්සේ දේශනා කරන්නේ මහණෙනි මම වගේ නෙමෙයි කාශ්‍යප වගේ වෙල්ල. මොකද කාශ්‍යප මහ රහතන් වහන්සේ තමයි මේ තමන්ගේ ගුණ වගාව ඒ හරහා මේ භික්ෂුවකට දෙවෙන්නා වූ මේ මොහොතේ ප්‍රකට වෙන්නේ නැහැ පිනුදුනේ නැ අවශ්‍ය දේ තේරෙනවා. දැන් මේ හාමුදුරුවෝ දැඟලුවට දැන් අන්නේ කියන්න ඕන දෙයක් තියෙනවා හැබැයි කියාගන්න බෑ පිනුදු. කියන්න ඕන දෙයක් තියෙනවා කියාගන්න බෑ. මේ අල්පේච තත්වයේ පෙන්නන භික්ෂුවගේ තත්වය කියන්න මේ වචනයක් තියෙනවා. ඒක හැබැයි මේ වචී සංස්කාරය හදාගන්න බැරුව මෙයා දඟලනවා. හැබැයි කාය සංස්කාරය දැන් සිය දහස් ගාණක් හදලා පෙන්නනවා. රූප පෙන්නනවා පෙන්නනවා විවිධ ප්‍රතිකට වලින් ඡායාව පෙන්නනවා. හැබැයි වචනය ගන්න බෑ. අකුරට නම දීලා අකුරෙන් අකුර හදලා මේක හදාගන්න බැරුව මෙන්න පින්නදුනි මේ කාය සංස්කාර වචී සංස්කාර බවට පත්වන ආකාරයට තවත් හොඳ කදිම උදාහරණයක් මේ මොහොතේදී මේ ස්වාමින් වහන්සේ නෙමෙයි මේ බණ කියන්නේ කියන එකට මේක සිද්ධ වෙන දෙයක් කියන එකට කදිම සාක්ෂියක් පින්නදුනි මේ මොහොතේ දැන් මේ පින්නදුන්නම තේරෙනවා. මොකද මේ මොහොතේ මේ කාශ්‍යප මහ රහතන් වහන්සේ ඇයි මේ තරම් ඉහලින් තියලා බුදු පියාණන් වහන්සේ දේශනා කරන්නේ කියන එකට අදාළ හේතුව කියන්න තනි වචනෙන් ගන්න තියෙන දේ ගන්න තවමත් බෑ පින්නතුනි. මේ හාමුදුරුවෝ තවමත් ගන්න බෑ. ඉතින් මේ හාමුදුරුවෝ මේ බණ කියනවනම් වටාපත් බණක් නම් මේකේ ඇයි එහෙම වෙලා නැහැ? ඇයි එහෙම වෙලත් මොන බලන්න පින්නතුනි කොයි ආකාරයෙන්ද මේ හාමුදුරුවෝ අසරණ වෙන්නේ මෙතන? එනම් පිනුදුනි තමනුත් සියලු දෙනා මේ හැමතැනකදීම මේ විදියට නේද අසරණ වෙන්නේ? මේ මමය කියන්නේ මේ තරම් අසරණ රූකඩයක් පඹයක් කියන එක පිනුදුනි තවත් තොරතුරු අවශ්‍යද? තවත් අත්දැකීම් අවශ්‍යද? ඒක තමයි පිනුදුනි ආදර්ශය. ඒක තමයි ආදර්ශය. තමන් ආදර්ශවත් වෙන්නේ එනම් මේ ලෝකයට තමන්ට තේරෙන්න ඕන මේකේ මට කලහයක් නැහැ. මම කරන දෙයක් නැහැ. මේක සිද්ධ වෙන දෙයක්. ඒක තමයි පින්නදුනි මේ පින්නදු තවත් පැහැදිලි ආදර්ශයක් දුන්නා. පෞගේ දැන් සති දෙකකට විතර කලින් සති දෙකක් කො මේ ආසන්නයේදී ඒ නෝන කෙනෙක් මේ සංසාරයෙන් ඉතරන ගමනේදී තමන් ආපු මාවත ක්‍රමානුකූලව ඇවිල්ලා එතනින් තමන් ගිහි ගෙදරින් එළියට යන්න ඕනයි කියලා චේතනාව ආපු වෙලාවේදී දවස් දෙකක් තුනක් ඒ නෝනත් ඇවිතැවි මට කරන්න දෙයක් නැහැ ප්‍රකට වීම තියෙන මෙතන යන්න කියලායි ස්වාම පුරුෂයන් අවසර ඉන්න අවසර දෙන්නේ නැහැ. හැබැයි අන්තිමට තීරණය කරා කරන්න දෙයක් නැහැ මේක මම කරන එකක් නෙමෙයි මම යනවා නෙමෙයි මට දැන් චේතනා පහළ වෙනවා යන්නයි කියලා එළියට බැස්සපිනුදුනි කර කියා ගන්න දෙයක් නැහැ. මහත්තුරු හොයාගෙන ආවා. ඒක YouTube එකේ තියෙනවා මේ අහලා ඇති. නැවත නැවත ඒවා අහන්න පිනුදුනි මෙන්න බාහිර අභ්‍යන්තර ඝට්ටණය කොහොමද සමනය කරගන්නේ කියලා. බාහිර අභ්‍යන්තර ඝට්ටණය කොහොමද නැති කරගන්නේ කියලා ඒ නෝන කියනවා මේ මහත්ය ඉස්සරහා මම කරන දෙයක් නෙමෙයි වන්දලා අවසර ගල්ලුවලු දුන්නේ නැල්ලු. එයා කියනවා ඉතින් මම කරන එකක් නෙමෙයි ඉතින් මේක වෙන දෙයක් මට වෙන කරන දෙයක් නැහැ. ඒ දරුවා ඉන්නවා දන්නවා අවුරුදු 10 තමයි දරුවා. ඒක මම නොදන්නවනේ මේ හැබැයි මට ප්‍රකට වෙනවා දරුවෙක් ඉන්න බව ප්‍රකට වෙනවා. හැබැයි දරුවා මගේ නිසා මේ දරුවා ආරක්ෂායිනි සීටු යුතුයි දරුවා බලාගත යුතුයි මේක කළ යුතුයි කියලා එහෙම ප්‍රකට වීමක් නැහැ කියලා ඒ තමන්ගේම වචන වලින් කියනවා. මම උත්සාහ කරනවා මේ වැඩේ කරන්න
හැබැයි කරන්න පුළුවන් කමක් නැහැ කියලා කියලා අන්තිමට මේ කමඨානක් මේ ස්වාමීන් වහන්සේ හරහා අරගෙන මේ ස්කයිප් ජාලය හරහා සම්බන්ධ වෙලා සාකච්ඡා කළා. කොමාරි අන්තිමට කියුනේ මොකද්ද? ඉතින් කරන්න දෙයක් නැහැ. මට ගෙදර යන්න කියනවා නම් ගෙදර අරගෙන යන්න හදනවා නම් මම මෙතන වාඩි වෙලා මැරෙනවා මම නොකා ඉන්නවා වෙන මට කරන්න දෙයක් නැහැ. ඒක තමයි මේ මොහොතේ ප්‍රකට වෙලා තියෙන්නේ. මට ඊට වඩා දෙයක් නැහැ. ඒ ප්‍රකට වීමට යටත් වෙන මිසක් මට කරන්න දෙයක් නැහැ කියලා මේ නෝනගෙන් කියවෙනවා පින්නතු. මෙන්න බාහිර අභ්‍යන්තරී ඝට්ටනේ සමනේ වුණා. දැන් ගෙදරයි තේරුණා මේ නෝනා පිස්සන් කොට වර යන්න ඒ ඇදුවේ මෙයාට පිස්සු කියලා ඒ මහත්තයා කීදී අන්තිමට තේරුණා පිස්සුවක් නෙමෙයි මෙන්න සත්‍ය තත්ත්වය. මේක තමයි යථාභූත ඥානි යථා තත්ත්වෙ පිළි. අන්නේ මහත්තයාගේ ආදිශ්‍රවාදයේ ඇතුව දවස් දෙකක් තුනක් තුල දැන් ඊට පස්සේ ඒ නෝනා මේනින් වහන්සේ නම වලට පත් වෙලා දැන් තමන්ගේ මේ සංසාරේ ඉතුරු මේ කාර්ය කරනවා. බාහිර ඇත්තේ සම්බන්ධතා මුලින්ම නතර කළා තියෙන තොරතුරු අනුව තමන්ගේ කාර්ය කරගෙන තමන් ඉන්නවා පැහැදිලිව. බලන්න බින්දුනේ මෙන්න මේ ආකාරයට මේ බාහිර අභ්‍යන්තර ඝට්ටණයට යන්නේ නැතුව මේ තොරතුරු රාසියක් දුන්නේ බින්දුනේ මේවා ඔක්කොම හරහා එන්නේ මෙයාට මේ ආදර්ශයෙන් අපි කෙරෙන්නා උදී තමා තුළ මේ ಗುಣ වැඩෙනකොට හැබැයි එතකොට බාහිර ඉන්න අයට තේරෙනවා මෙයාගේ ಗುಣ වැඩිලා තියෙන නිසා ඒ මහත්යර සිද්ධ වුණා වගේ අන්තිමට අකමැති වුණත් දරුවෝ වුණත් ඉතින් මොනවා කරන්නද කරන්න තියෙන දේ කියලා ඒ මහත්යාගේ චේතනාව වෙනස් වෙනවා පින්න. මෙයා මැරෙනවා නම් මැරෙන එකම වලක්ව ගන්න එකයි මට කරන් තින්නේ. එහෙනම් ඒක දිඩි දිලා ඉන්න ඒ වෙලාවේදී ආ කැමති වෙනවා වෙන කරන්න දෙයක් නැහැ. නෑ නඹ මැරියන් ඒත් උඹට පැවිදි වෙන දෙන්නේ නෑයි කියලා එහෙම කියවෙන්නේ නෑනේ පින්නතු. මොකද එතකොට ඒ මාත්‍යලා තියෙන පස්සේ හරි අයියකෝ මම අකුසලයක් නේද මේ කරගන්නේ කියලා ඒ අරහත් මං අකුසලෙන් බේරෙන්න හරි මේකට ඉඩ දෙනවා නේද. ඒ වගේම පින්නතුනි තවත් උදාහරණයක් පැහැදිලිව තිනවා. මේ අය බලන්න ඊට මාස දෙක තුනකට කලින් අර නෝන කෙනෙක් ගිහිල්ලා පැවිදි වුණා. ඒත් ඔය ආකාරයෙම හැබැයි ඒ නෝන බොරු වැඩක් කළයි ගියේ. මොකද මහත්ය අවසර දීලා නෙමෙයි කියන විදිහට හරියටම මහත්ය කියලා නෑ ගිහිදිරියන මේ නෝන හිතලා ඒ නෝනට ගිහිදිරියන නෝන කියලා මහත්ය කිව්වයි කියලා ගිය පදනමට අරගෙන ඒතරතුරු අරගෙන ගිහිල්ලා හැබැයි කොමාරී අතතුර මහත්යගේ ආශිර්වාදේ නැතුව පැවිදි වුණා. පැවිදි වුණාට පස්සේ මහත්තුරු නැවතුහාගෙන ඇවිල්ලා මේ මානු ගෙදර ගෙනියන් බැලුවා පැතිරියා. දැන් නැවත ඇවිල්ලා කියනවලු මේ මහත්තයා පවුලේ වලය ඔය සිවුර දාලා ගෙදර එන්න කියලා කිව්වා. අන්නේම වார்த்தාවකුත් මේ පව්වේ දිනවල ආවව වූ ඒ මෑණින් වහන්සේව පැවිදි කරගත්තා වූ ඒ මෑණින් වහන්සේගේ ලොකු මෑණියුසින් කිව්වා. මෙහෙම ආව ස්වාමීන් වහන්සේ මේගොල්ලෝ ඇවිල්ලා කිව්වා මෙන්න මෙයාව ගෙදර එක්කගෙන යන්න ඕන කියලා. ඉතින් ඒ මෑණියෝ කොමාරි කියලා දැන් මට දෙන්න බෑ. ඕගොල්ලෝ එනම් පොලිසිය ගිහිල්ලා පොලිසියත් එක්ක මේ ඇන්ටි දාගෙන මේව කරගන්න. මොකද මට දැන් දෙන්න බෑ එම මොකද එයා කැමති නම් යන්න පුළුවන් කියලා. හැබැයි ඒ මෑණියන්ගේ කැමැත්ත අකමැත්ත දෝලණය වෙමින් තියෙනවා කියලා කියන්නේ පින්න. තව දවසක් දෙයක් යනකොට කොයි වෙලාවරි අරගොල්ලෝ ආයි යන්නනකොට දුව අඬනවා දුව බලාගන්න බෑ දුව මුරණ්ඩු වෙලා කියලා කියනකොට ඒ අවුරුදු 16ක දුවක් දාලා ඇවිල්ලා තියෙන පින්න. ඉතින් අන්න එතකොට මෙයාගේ අර තත්ත්වය යන මොකද මෙයා වංචාසාගරද තමන්ගේ ගුණ වගාව වැඩෙන්න ඉඩ නොදී මේක පැනලා අරගෙන බාහිර අභ්‍යන්තර ඝට්ටනේ තමන්ට ඕන දේ කරන්නම් කියලා මේ අත්නෝමතිකෝ කිරුණාව වැඩක් පිළි. හැබැයි මේ සියල්ලෙම තියෙන ධර්මතාව පිළි. මේ හැමතැනම තියෙන ධර්මතා. හැබැයි ඒ ධර්මතාවෙන් ඒ නෝනට පාඩමක් අරගෙන ඒ මීනින් වහන්සේ දැන් වෙනෝට ඒ නෝනා. හැබැයි ඒ මීනින් වහන්සේට ඒකින් පාඩමක් ගන්න බෑ පිණුත්. මොකද එයා එතකොට අර ගහේ හැදිලා මේ කුරුවල් වෙලා ගිය ගෙඩිය වගේ පිණුත්. ගහේ හැදිලා කුරම් බෑට්ටි විදියට බිමට වැටුණා වූ කුරම් බෑට්ටිය ආපහු ගිහලා පොල් ගහේ ඉල්ලලා පොල් ගෙඩියක් හදාගන්න නම් බැරි බව මෙයා දන්නවනේ පිණුත්. හැබැයි ඒකෙන් ආදර්ශයක් ගන්න පුළුවන් අනිත් අයට. ඒකයි බුදුපියාණන් වහන්සේ ඉදිරියේ මේ දේවදත්තලාට සිද්ධ වුණේ. සුනක්කන්තලාට සිද්ධ වුණේ. කෝකාලිකාට සිද්ධ වුණේ පිණුදුනි එක්කෙනෙක් දෙන්නේ නෙමෙයි මේ ලැයිස්තු ගත කරලා දිනව මෙයා දන්නවා මේ සිවුරු දාගෙන බුදුහාමුදුරු ළඟව ඉඳගෙන බුදුහාමුදුරු උපාධ්‍යායන් වහන්සේ විදිහට ඉඳගෙන තමයි මේ සුනක්කන්ත ගියේ පිණුදුනි පාරේ බැන බැන බුදුහාමුදුරු. අදාර නෝන්ලා කොටසකුයි අර ඉංජිනේරු මහත්තයෙකුයි මේ හාමුදුරන්ට බැන බැන මේ පාරේ යන්නේ පිණුදුනි අන්නේ විදියට තමයි. ඒ අය මේ පාරේ යන අයටත් ඒ මාර්ගේ ඉන්න අයටත් විවිධාකාරයෙන් කියනවලු ඔය හාමුදුරුව සෝවාන් වෙලාවත් නැතුව පස්පව් කර කර ඕගොල්ලෝ මොනවද කරන්නේ ඕගොල්ලන්ට තේරෙන්නේ නැද්ද ඕගොල්ලෝ දැන් අනාගාමි වෙලා ඉන්න අය ඇයි ඒ හාමුදුරුවගට යන්නේ කියලා
ඒමත් අහනවලු පිනුත් ඒ තරමට අන්නේ අර ඉංජිනේරු මහත්තයෙක් තමන්ගේ මේ தත්ත්වය තුල මේ පදුමු නිරේ යන දඟලන දැඟලිලා පිනුතුනි බලන්න මේ හිතාගෙන ඉන්න පිනුතුනි මට ඕන දේවල් මේ ලෝකේ කරන්න පුළුවන් කියලා කළා තිබෙනා හොරකම් වල ප්‍රමාණය ලක්ෂ වලින් නෙමෙයි පිනුතුනි කෝටි වලින් ඒව වාර්තා වෙලා තියෙනවා ඒ අය මහදු ගිනුමට අනු ඒ ඔක්කොම තීද්දි ඒ මහත්ය දැන් කියනවා කියන්නේ මොනවාද මෙතන ඇවිල්ලා මේ වැඩසටහන ඉඳන් මේවා සංවිධානය කරන අයටත් මේ ඊමේල් ලෙවෙව ටෙලිෆෝන් කර කර කතා කරගෙනලු ඒ හාමුදුරුවෝ සෝහන් වෙලාවත් නැහැ ඔයගොල්ලෝ රහත් වෙලා කියලා එතන ගිහිල්ලා ඔයගොල්ලෝ මොනවද කරන්නේ කියලා දැන් එක එක්කෙනාට උගන්වන්න යනවලු වෙනදුනි අන්නාර ඉංජිනේරු මහත්ය උන් ওই தත්ත්වය තමයි තියෙන්නේ මේ කළ දෙන හොරකම් වල ප්‍රමාණය පිනදුනි ගණන් හදලා හිතා ගන්නත් බැරි තරමට හොරකම් කළා අනුන්ගේ සල්ලි වලින්ම ජීවත් වෙන මේ කාම මිච්ඡාචාරය සඳහා මේ කාන්තාව දෙන්නේ කෙතනදී ආයෙන ඒ වාහනේ දාගෙන ගිහිල්ලා ඒ කාම මිච්ඡාචාරය තමන්ගේ මනස හරහා කරන කෙනෙක් මේ ඉංජිනේරු මහත්තයා ඒ නෝන්ලා දෙන්නත් ඒ කාම මිච්ඡාචාරය හරහා එතන ගිහිල්ලා දැන් මේ සංසාරයේ තුරින් පැත්තකින් තියලා දැන් ලෝකයාව සංසාරයෙන් ඉතර කරවන්න හාමුදුරුව හොයව රටවටේ මේනින් වහන්සේලා හොයව රෝක වටේ යනවලු අම්ම තනව ගෙනලා එක එක හාමුදුරු දැන් එතන මුලින් ගෙනාවා හාමුදුරු අයින් කළා තවත් හාමුදුරු ආගෙන තවත් උණු කොහෙත් යනකට මේක බාර් දීලා ආයි මොන වුණාද කරන්න යනවා කියලා ඔන්න ඔය තොරතුරු ගැත්තමයි පිනුනේ දැන් මේ වார்த்தාවයි බලන්න මෙන්න මේ ස්වාමින් වහන්සේ ළඟට කරන වැඩද මේක මේ ස්වාමින් වහන්සේ කවාරි ගෙනගෙන කරන වැඩද මේ අයව නවත්තන්න මේ ධර්ම වෙර දැරලා පිනුදුනි මොනතරම් අකුසල් කරගන්නවද කියලා බලන්න මේ කාම මිච්ඡාචාරයේ යෙදිමින් මේ අනිකුත් සියලු දේවල් කරමින් හොරකම් කරමින් දැනුවත් සියලු දේවල් කරමින් ඉන්න මේ මහත්තයෙක් මේ ස්වාමින් වහන්සේ නමක් ගැන වචනයක් ප්‍රකාශ කරන මොකද්ද එයාට තිබෙන්නා වූ පිනුදුනි අයිති ස්වාමින් වහන්සේ නමක් පිළිබඳව තොරතුරක් කියන්න පුළුවන්ද අඩුම වශයෙන් ඒ සිවුර දා නොගත්තු කෙනෙකුට පිනුදුනි කොහොමද මේ ස්වාමීන් වහන්සේ ඉන්නේ කියලා මොනවද මේ ස්වාමීන් පස්පව් කියලා කාගෙන්ද මොනවද මේ ස්වාමීන් වහන්සේ මොන ලාභ සත්‍යාරයේද කාට හරි මේ ස්වාමීන් වහන්සේ දෙන්න පුළුවන් වෙලා තියෙන කියලා බලන්න මේ ස්වාමීන් වහන්සේ ඉන්නා වූ මේ අල්පේච ජීවිතය මේ මොහොතේ කවුද ගත කරන්නේ කියලා බලන්න පිණිස ඒක මේ ස්වාමීන් වහන්සේ ගුණවගා නෙමෙයි ඒක තමයි කාශ්‍යප මහරහතන් වහන්සේ දීලා තිබෙනා වූ ආදර්ශය මේ මොහොතේදී මේ ස්වාමීන් වහන්සේත් ඒ ආදර්ශය දීලා තිනවා පිණිදුනි හැබැයි මේ එකක්වත් මේ ස්වාමීන් වහන්සේ තීරණය කරපු දේවල් නෙමෙයි මේ නිසා තමයි මේ ස්වාමීන් වහන්සේ දිනපතාම එක එක්ක නානවා මේ ස්වාමීන් වහන්සේ නම මොකක්ද කියලා පිණිදුනි සමහර දවසට එකක් හෝ ඉල්ලි එනවා මේ කමෙන්ට්ස් වල මොකද්ද මේ ස්වාමීන් වහන්සේගේ නම කියලා නමක්වත් නැති මේ ස්වාමීන් වහන්සේ විනෝදුනි මොනව බලාගෙනද මේ පස්පව් කරන්නේ කියලා බලන්න මේ තරම්වත් මොලයක් නැද්ද කියලා පුංචි මොලයක්වත් මේ ඉංජිනේරුකම තිබ්බට ඉංජිනේරුකමත් පින්නදුනි මේ ඩස්පින් එක දාලා ගත්ත ඉංජිනේරුකමක් වෙන්න එපා ඔය විතරමට තමන් තමන්ගේ தත්ත්වය ඉහළට අරගෙන මේ තමන් ඉන්නේ தත්ත්වයට වඩා මේ භික්ෂුවක් සංසන්දනය කර මේ මහත්යම දන්නවනේ මේ ස්වාමීන් වහන්සේගේ දිනපතා චර්යාව කොහොමද කියලා අවුරුද්දකට වැඩි කාලයක් මේ හාමුදුරන් දින ඉන්න තැන්වල මිඳගෙන මේ හාමුදුරන් උපස්ථාන කළා මේ හාමුදුරු දවසේ මේ ආහාර වේලට අමතරව ඇල්වතුරු පමණයි බොන්නේගෙන තමන්ගේ ඇස් දෙකට දිනපතා දැක්ක මහත්ෙක් නිපිනතුනේ මේක කියන්නේ නමුත් තමන්ගේ தத்துவය තමන් දන්නවනි කොයි ආකාරෙන්ද නමුත් කියවෙන්නේ මොකද්ද විනෝදුනි ඉතින් මේ මහත්යගේ පෞද්ගලික දෝෂයක්ද ඒක මේ මහත්ය පෞද්ගලික වරදක්ද විනෝදුනි ඒක තමයි විනෝදුනි මේ අභ්‍යන්තරේ බාහිරේ ගැටෙන ඔන්න බලන්න කොයි පැතිලින් බැලුවත් ආර්ය මාර්ගයට ආවත් නොආවත් මේ තිබෙන්නා වූ අභ්‍යන්තරේ බාහිරේ ගැටණි. ඒක තමයි මේ අය කියන්නේ මේ ගීගල් වල තිබෙන්නා වූ ප්‍රශ්න දිනපතා මේ පෞල් වල තිබෙන්නා වූ ආරවුල් දිනපතා මොකද මහත්යයි නෝනයි දෙන්න කවදාවත් වෙනදුනි එක්කෙනෙක් කරන දේ අනිත් එක්කෙනාට ඒ ආකාරයෙන් හරියන්නේ නැහෙනි. ඒක නිසානේ දෝහරකම් කරන්න වෙන්නේ අන්තිම. ඒක නිසානේ අනිත් සියලු දේවල් කරන්න සිද්ධ වෙන්නේ. ඉනිසා ඒ විදියට පිනදුනි මේ ලෝකයේ තිබෙන්නේ මේ ක්‍රියාකාරීත්වය කාර්යාවලියක් තියෙන පිණි. අන්නේ කාර්යාවලිය තමයි මේ බලන්න කියලා බුදුපියාණන් වහන්සේ නැවත නැවත දේශනා කරන්නේ ඒක බලන්න පුළුවන් එකම ආකාරය මොකද්ද පිනදුනි ඒක බලන්න පුළුවන් එකම ආකාරය මේ කායානුපස්සනාව පමණයි. කායානුපස්සනාව පමණයි. එනම් මොකද්ද කායානුපස්සනාව කියලා බුදුපියාණන් වහන්සේ දේශනා කරන්නේ කායන් පසනාව මහණෙනි කයයි කයක් අද්දකින්
කයේ කය පිනදුනි අත්දකින්න කියලායි කියන්නේ පරීක්ෂාවෙන් ඉන්නකොට මොකද්ද Tamanට දකින්න ලැබෙන්නේ කියන මෙන්න මේ ආයතනවල කතාවක් නෙමෙයි තියෙන පිනදුනි මෙන්න මේ ප්‍රකට වෙන අරමුණේ මොකක්ද Taman දැනගන්නේ කියන එකයි පිනදුනි දැනගතේ මොකද්ද දැනගන්නේ කොයි පැත්තෙන් ආවත් පිනදුනි දැනගන්න තියෙන මොකද්ද සංඥාවක් පමණයි මොනවා කරගිලාවත් සංඥාවක් බව දැනගත්තත් ඒකක් මොකද්ද ඒකත් සංඥාවක් පමණයි එහෙනම් නිවන කියලා ගිල්ලා නිවන් ළඟට ගිල්ලා නිවන කියලා දැනගත්ත පිනදුනි ඒකත් මොකද්ද සංඥා එහෙනම් මේ භාවනා කළා ඒ භාවනා කිරීම නිසාම නැවත නැවත මේ බණ ඇහෙන්න චේතනා පහළ වුණා වූ මේ පිනදුන්ට මේ වන විට ඇහෙන්නා වූ මේ බණ තුලින් මෙය දන්නවයි නම් තමන්ගේ භාවනා අධ්‍යක්ීමත් එක්ක ගලපනකොට මේ බණ ඇහෙනවා කියන්නේ පිනදුනි මොකද්ද මේ අලුත් එකක් නෙමෙයි මේ මොහොතේ හටගෙන මේ මොහොතේ නිරෝධ වෙන්නා වූ මේ සංඥාවක් පමණ මේ අය දන්නවා මේකේ නම් අතීතෙන් එනෙකුත් නෙමෙයි මේක අනාගතයට යනෙකුත් නෙමෙයි මේ චිත්තක්ෂණේ ඇති වෙලා මේ චිත්තක්ෂණේ නිරෝධ වුණා වූ මෙන්න මේකයි පිනදුනි ඒක තමයි මේ මොහොත එනම් පිනදුනි මේ මොහොතේ පැවැත්ම කියලා කියන්නේ පිනදුනි මොහොතක්වත් නොපවතින එකක් බව දැන් තමන්ට අවබෝධ වෙනවනි දැන් මොහොතේ පැවැත් මොහොතක්වත් නොපවතිනවා නම් එනම් පිනදුනි මේ මොහොත කියන්නේ වෙනස් වීමක් පමණයි කියන එකට තවත් වචනයක් පමණයි ඒක වෙනස් වීමක් කියන්නේ තවත් වචනයක් පමණයි එනම් මොහොත කියන්නේ මොකද්ද පිනදුනි මොහොත කියන්නේ වෙනස් වීම මොහොත කියන්නේ වෙනස් වීම නම් මෙන්න මේ වෙනස් වෙන දෙන මේ කල්ලා ගන්න උත්සාහ කරන මේ මමයා ඉන්නේ පින්නදුනි මොකද්ද මමයාට මොහොතක් ඉන්නත් පුළුවන්ද මොහොතකුත් නැති මමයවයි මේ සැප සම්පත් දීලා යාන වාහන දීලා ඇඳුම් පැළඳුම් දීලා කන්න බොන්න දීලා මේ නඩත්තු කරන දන්නේ මෙන්න මේ මමයා මොහොතක්වත් නොපවතින මමයනි පින්නදුනි ඉන් ඒකට අත්දැකීම් මේ අය තියෙනවා ඒ සඳහා බණ දේශනා වෙලා තියෙනවා එහෙමනම් මේ අයට දැන් තේරෙනවා පැහැදිලිව මේ සෝතාපට්ටි මාර්ගය තුළ ඉන්න තමන් මේ කායානුපස්සනාව නිසායි නිමුකන් නිසාද කායානුපස්සනාවේ මුල්ල බුදු පියාණෝ දෙන්නා වූ මේ කොටස් ටිකට අනුගත වෙන නිසා මොනවාද මේ කොටස් ටික බින්නදුනි නැවත නැවත දිනපතා ඒක තමන්ගේ යෝනිසෝ මනසිකාට දාගන්න බණ මිනේුණ යෝනිසෝ මනසිකාට බණ ඇහුනට පස්සේ තමන් තුළ සිද්ධවන්නා වූ යෝනිසෝ මනසිකාරයේ පළවෙනි අදියරට නැවත නැවත දාගන්න ඕන මොකද්ද කායානුපස්සනාව මොකද්ද කායානුපස්සනාව කියන්නේ මොකක්ද කායානුපස්සනාව කියන්නේ ඇයි කායානුපස්සනාව කියන්නේ ඇයි කායානුපස්සනාව කියන්නේ කොහොමද කායානුපස්සනාව කරන්නේ කොහොමද කායානුපස්සනාව කියන්නේ කියලා අන්න පින්නොදුනි ආපහු ප්‍රශ්නපත්‍රය අලුත් කරගන්න ඊට පස්සේ ඔන්න දැන් කායානුපස්සනාවේ මොකද්ද පළවෙනි එක කෙලස් තවන බැර ඇති කෙලස් තවන වැරදු දැන් පින්නතුනි ඔන්න අද අලුත් බණක් විදියට දැන් තමන්ගේ ප්‍රශ්න පත්‍රය හදාගන්න මෙතෙක්කල් කෙලස් කියලා පිටින් හෙව්වා උදේ අද ඉඳලා හොයන්නේ නැහැ පිටින් අද හොයන්නේ ඇතුලෙන් ඔන්න අද දිනේ බණ වෙනස් වෙනවා අද දිනේ තමන්ගේ භාවනාව වෙනස් වෙනවා අද දිනේ අවබෝධ මට්ටම වෙනස් වෙනවා මෙන්න අලුත් බණක් මෙන්න වචී සංස්කාරයක් හැදලා තිනවා මොකද්ද කෙලස් කියලා කියන්නේ හොනව නෙමෙයි කෙලස් තවන වැර ඇතුව කෙලස් තවන වැර ඇතුව ඒක gediy pidin da ganna ප්‍රශ්නාර්ථයට මොකක්ද කෙලස් තවන වැර කියලා කියන්නේ මොකක්ද කෙලස් තවන වැර කියලා කියන්නේ ඇයි කෙලස් තවන වැර කියලා කියන්නේ ඇයි කෙලස් තවන වැර කියලා කියන්නේ කොහොමද කෙලස් තවන වැර අවබෝධ කරගන්නේ කොහොමද කෙලස් තවන වැර අත් දකින්නේ කියලා අන්න ප්‍රසවත්තරේ අලුත් කරගත්ත නැවත වරක් යෝනිසෝ මනසිකාරේ අන්නාවා තමන් නිසිතෙන් දැන් අද දිනේදී තවත් කොටසක් එකතු කරගෙන දැන් අන්න ඊළඟට කියනවා දෙවනි කෙලස් තවන වැර ඇතුව ඊළඟට මොකද්ද කියන්නේ සිහියෙන් නුවණින් යුතු අන්න යෝනිසෝ මනසිකාරයේ බණ මෙණී කිරීමේ පැත්තේ දැන් දාගත්ත මෙතෙක්කල් දාලා තිබෙනා වූ ප්‍රශ්න ළමතුරු තවත් ප්‍රශ්නයක් මොකද්ද සිහිය කියලා කියන්නේ සිහියෙන් කොහොමද මොකද්ද සිහිය කියලා කියන්නේ ඇයි සිහිය කියලා කියන්නේ කොහොමද සිහිය දැනගන්නේ කොහොමද සිහිය පිටවන්නේ ඔන්න පින්නතුනි තවත් ප්‍රශ්න පත්‍රයක් දැන් ආවා මොකද්ද නුවණින් මොකද්ද නුවණ කියලා කියන්නේ
කොහොමද නුවණ අවබෝධ කරගන්නේ? ඇයි නුවණ අවබෝධ කරගද්දී ආයි පාර ප්‍රසම්පත් වෙනවයි? පින්නතුනි මෙතන තමයි ගැළවිලා තියෙන්නේ, මෙතන තමයි ගොඩ යාම තියෙන්නේ, මෙතන තමයි නිවන යන්නේ. මේ ගහ දැන් ක්‍රමානුකූලව හැදිලා දැන් ගහට පොර දාන්න ඕන. දැන් ගහට වැඩි වැඩියෙන් පොර දෙන්න ඕන. ගහට හන්දට අවශ්‍ය ප්‍රමාණයට වතුර දෙන්න ඕන. වතුර නම් මේවට එයත් හොයාගන්න. මොකද එයා ගහ ටිකක් ලොකු වෙන නිසා, මුල් ටිකක් දුරට ගිහිල් තියෙන නිසා එයාට වතුර හොයාගෙන ගන්නත් පුළුවන්. හැබැයි වතුර නොදීම හරියන්නේ නැහැ. වතුර යන් ප්‍රමාණයට දෙන්න ඕන. හැබැයි පොර ටිකක් වැඩිපුර දෙන්න ඕන. පින්නදු පොර ටිකක් වැඩිපුර දෙන්න ඕන. ගහ මුලට දාලා හරියන්නේ නැහැ. පොර වැඩිපුර දානකොට මුලට දැම්මොතින් ගහ කුණු වෙන්න පුළුවන්. ඒසහා ගහ වටේ ටිකක් ඈතින් වලවල් හාරලා කාණුවක් හාරලා ඒකට ටිකෙන් ටික පොර දාන්න ඕන පුනුදුනි. හැබැයි පොරත් එකවරේ මේ කිලෝ 50ක් දාලා තියන්නේ නැහැ. උතන්ට ටිකෙන් ටික දවසින් දවස දානවන තමයි පුනුදුනි වඩාත් දිනපතා මේක කෙරෙන්න ඕන. දිනපතා මේක කෙරෙන්න ඕන. අන්න පොර ටිකෙන් ටික යනවා, ටිකෙන් ටික යනවා. දැන් අනේනවා මේක ඊළඟ එක මොකද්ද? ඊළඟ එක නෝ පුනුදුනි ඔන්න වැදගත් එක කයි කයක්. කයි කයක් මොකද්ද? කයි කයක් කියලා කියන්නේ මොකද්ද? කයි කයක් කියලා කියන්නේ ඇයි කයි කයක් කියලා කියන්නේ? ඇයි කයි කයක් කියලා කියන්නේ? කොහොමද කයි කයක් දැනගන්නේ? කොහොමද කයි කයක් දැනගන්නේ? හැබැයි පින්නතුනි මේ බණ ඇහෙන අතර අද මේ අලුතෙන්ම මේ බණ ඇහිලා නැත්නම් මේ වුණ ප්‍රමාණවත් තරම් භාවනාවක් වැඩි දියුණු වෙලා නැති පින්නතුන් මේ කියන ආකාරයේ යෝනිසමනසිකාට යන්න එපා පින්නතුනි. ඒ ඇයට මේවා අවබෝධ කරගන්න තවම භාවනාව වැඩිලා මදි. ඒක තේරුම් ගන්න මේ 123 වෙනි අවස්ථාවේ කියවෙන්නේ 122 අවස්ථාවකදී මීට පෙර කියවලා තියෙනවා තව බණ. එහෙනම් ඒ වායේ තියෙනවා අනුගමනය කරමින් එනකොට තමන්ට මෙන්න මේ මට්ටුවට ඇවිල්ලා තමන්ගේ දැන් වෙනකොට අඩු වශයෙන් මූලික අරමුණු දෙක තුනක් සංසිඳිලා තියෙනවා නම් පින්නතුනි. සක්මනේ වම දකුණ අවම වශයෙන් තමන්ගේ සංසිඳිලා නම් පරයංග භාවනාවේ අවම වශයෙන් ආස්වාස ප්‍රාස්වාසේවත් එහෙම නැත්නම් අඩු වශයෙන් වේදනා සද්දවත් සංසිඳිලා නම් පින්නතුනි. මෙන්න මේ වැඩිපුර සංසිඳිලා නම් පින්නතුනි මේ යෝනිසෝමනසිකාරය තව තව වැඩි කරගන්න පුළුවන්. නැත්නම් පින්න අපි ඔක්කොම දාගත්තුදින් වැඩේ වෙන්නේ නැහැ. මේ පැලේට මේ පෝර જાති ටික වටේ දැම්මුදින් පැලේ කුණු වෙලා යනවා. ආයි පැලේ ගහක් වෙන්නේ නැහැ පින්නතුනි. උදේන්දරයන්ගම් පැලේට වතුර දාන්න පටන් ගත්තුදින් පැලේ කුණු වෙනුදින් පැලේ පුංචි කාලෙදී වැඩිපුර වතුර අල්ල ගන්න බෑ. අනේනම් ඒ විදියට පින්නතුනි ක්‍රමානුකූලව යන්න ඕන. සා මේවට භාවනාව දියුණු වෙලා නැති අය අලුතෙන් භාවනාව පටන් ගත්තා පින්නතුනි මේක දාලා හරියන්නේ නැහැ. මොකද මේ කායනුපසනාවේ පළවෙනිදිගනේ මේ ආමඳුරට වැරදිලා අමතක වෙලා අදයි කියුනේ. අද තමයි කවුරුරි මතක් කරලා තියෙන්නේ කියන එක නෙමෙයි පින්නතුනි මේ තියෙන්නේ. මේක තමයි සිද්ධ වූ යුතු ආකාරය. විශ්ව ධර්මතාවය මේ හාමුදුරු කරන එක නෙමෙයි. මේ අය දන්නවා මේ මොහොතේ මේ හාමුදුරන්ට ආවා වූ පැනවිල්ලක්. එහෙනම් ඒ පැනවිල්ල කොහෙන්ද කියලා මේ හාමුදුරුවන්ගේ අටමස්නහර වලින් නෙමෙයි කියලා මේ අයට දැනගන්න පුළුවන්. එහෙනම් ඒක මේ මොහොතේ මේ බිත්තියක තිබෙනා බෝඩ් එක නෙමෙයි කියලා, එහෙම නැත්නම් මේ වටාපත නෙමෙයි කියලා මේ පිනුදුන දැනගන්න පුළුවන්. මොකද ඒ තරමට ශ්‍රද්ධා මේ පිනුදුන්ගේ ඇති වෙලා තියෙනවා. මේ ආකාරයට මේ පුනුදු ඉන්නා උ තැන් වලට මේ ස්වාමීන් වහන්සේ කියන බණක් නම් මේ බණ කියවෙන්න බෑ මේ අය ඉන්න තැන් වලට. එනම් මේ අය මේ ස්වාමීන් වහන්සේ ඉස්සරහට ඇවිල්ලා එක්කෝ මේ ස්වාමීන් වහන්සේ මේ අය ඉන්න රටවල් හොයාගෙන මේ රටවලට ඇවිල්ලා තමයි මේ වැඩේ කෙරෙන්න ඕන. එහෙම එකක් නෑ මේ. නිසා ලෝක රටවල් සියල්ලම ඉන්නා වට එකවර බණ කියන්නා වූ ස්වාමීන් වහන්සේ නමක් මේක. නිසා මේ ආමඳුරු කියනවා නෙමෙයි, ඒකයි ධර්මතාවය. විශ්ව ධර්මතාවයේ සාධාරණ පිළිඳුනි ඒකෙ බෙදිල්ලක් නෑ. මේ කාලේ මම බණ කියන්නේ ඕස්ට්‍රේලියාවේ, මේ කාලේ මම බණ කියන්නේ ඇමරිකාවේ, මේ කාලේ බණ කියන්නේ කැනඩාවේ, අද බණ කියන්නේ එංගලන්තේ. එහෙම එකක් මේ ආමඳුරන්ගේ බණ අහරා නැහැ පිළි. ලෝකේ ඉන්න සියලු දෙනාට මේ බණ මේ මොහොතේ පොදුයි. ඒ අයට වෙලාවේ ප්‍රශ්නයක් නැහැ. සමහර අයට මේ වෙලාවේ මධ්‍යම රාත්‍රිය වෙන්න පුළුවන්. හැබැයි මේ බණ වලට ඒගොල්ලන්ට අදාළත් නැහැ. ඒගොල්ලෝ දන්නවා බණේ තියෙන තමා තුලයි ඒ බණේ අහයන් අවශ්‍ය වෙලාදී ගහනවා. ඒකයි පින්නතුනේ මේ යෝනිසෝ මනසිකාරය තුල තමන්ගේ මේ අභ්‍යන්තර බාහිර ගැටනේ නැතිවීමෙන් යන්න ඕන ක්‍රමානුකූලව පින්නතුනේ. මේ ගැඹුරු මාත්‍රකාවට ඇවිල්ලා දින්නේ මේ මාත්‍රකාව පින්නතුනේ මේවට මේ මට්ටමන සාකච්ඡා වෙලා නැහැ. සමාධි යෝගාවචරින්ටත් හොඳට තේරුම් ගන්න. සමාධි යෝගාවචරින්ටත්
ඒගොල්ල සංසාරයෙන් එතර වෙලා මූලික කඩේීමවත් තවමසෙන් පහු කරලා හිටියට ඒගොල්ලන්ටත් මේ කොටස මෙච්චර ගැඹුරට සාකච්ඡා වෙලා නැහැ. අති ගැඹුරු ධර්ම කොටසක් ආවෙ පින්නදුනි මේ ආමඳුර කරපු ගන්නේ නෙමෙයි ගියේ එක පැත්තකට හැබැයි හැරුණේ තව පැත්තකටයි ඒ පැත්ත හරහා මේ පින්නදුන බණක් කියනවා මේක ඊළඟ එක තමයි පින්නදුනි කාලේ නම් නිමා වෙලා තියෙන්නේ මේ මොහොතේ ප්‍රකට වීම තියෙන්නේ මේක අවසාන කළ යුතුයි කියලායි හැබැයි තවත් එකක් කියන්න කියලා වුණ අවසරෙකුත් දීලා තිනවා ඒ අතරතුර මොකද්ද මේකේ ඊළඟකට යන පින්නදුනි මොකද්ද ඊළඟක බුදු පියාණන් වහන්සේ දේශනා කරන්නේ මානෙනි එහෙම තැනත්තා ඒ මොහොතේදී මේ ලෝකයේ කෙරෙහි සෝමනස්සයෙන් හෝ දෝමනස්සයෙන් තොරව වාසය කරයි කියලා. ඒ තැනත්තා මේ මොහොතේදී මේ ලෝකයේ කෙරෙහි සෝමනස්සයෙන් හෝ දෝමනස්සයෙන් තොරව වාසය කරයි කියලායි. එහෙනම් පින්නතුනි අන්න ඒකත් දාගන්න. මොකද්ද ඒක? මොකද්ද සෝමනස්සය කියන්නේ? මොකද්ද සෝමනස්සය කියන්නේ? ඒයි සෝමනස්සය කියන්නේ. ඒයි සෝමනස්සය කියන්නේ. කොහොමද සෝමනස්සය දැනගන්නේ? කොහොමද සෝමනස්සය දැනගන්නේ? ඒ වගේම පින්නතුනි දාගන්න දෝමනස්සයත්. අන්න කෙලෙස් තවන වැර ඇතුව කියන එක දාගත්තා යෝනිසෝමනසිකාරයට. මේ මොකද්ද මේ යෝනිසෝමනසිකාරය? මේ ධර්ම මනසිකාරය කියන්නේ ධර්මයේ මෙනෙහි කරන අවස්ථාව. බණ ඇහුණාට පස්සේ මේ භාවනාවට යන කලින් තමන් භාවනාව පැත්තකින් දාලා ඇහිච්ච බණ තමන්ගේ මේ ශ්‍රුතමේ ඥාන බවට පත් කර ගැනීමට බණ මෙනෙහි වෙනවා තමන් තුළ. අන්න ඒක තමයි පළවෙනි අධ්‍යයන යෝනිසෝමනසිකාරයේ. ඒ සඳහා අද දිනේ අලුතෙන් එනවා මේ ඇයට හැමදාම දාගන්නා වූ මේ මොකද්ද යෝනිසෝමනසිකාරය කියන්නේ? මොකද්ද අත්‍යන්ත ලක්ෂණ කියන්නේ? එකෙන් ටික මොකද්ද කායනුපස්සනාව කියන එකත් ආවා. ඊට අමතරව දැන් ආවා මොකද්ද මේ කෙලෙස් තවන වැර ඇතුව. ඊළඟට ආවා සතිය මොකද්ද? මොකද්ද සිය කියන්නේ? මොකද්ද නුවණ කියන්නේ? මොකද්ද කයේ කයක් කියන්නේ? කොහොමද කයේ කයක් බලන්නේ කියලා ආවා. ඊළඟට ආවා මොකද්ද දෝමනස්සය? මොකද්ද සෝමනස්සය කියලා ඔන්න ඔය ප්‍රශ්න පත්‍රෙ වෙනුනේ. කරුණු ගොඩක් තියෙනවා. අද දිනේ අතිරේක වැඩ වැඩිමේ ඇයට, අද දිනේ තමන්ගේ නිව ගෙදර වැඩ වැඩි, හෝම්වර්ක් වැඩි. හැබැයි පින්නතුනි මේවා කෙරේවි මෙයාගේ භාවනාව වර්ධනය වෙලා තියෙන ප්‍රමාණයට. මේවට අනවශ්‍ය ආකාරයේ ඝට්ටනත කියන්නේ නිපාගේවල වල ඝට්ටන කරගෙන භාවනා කාලය වැඩි කරන්න ඕන, බණහන කාලය වැඩි කරන්න ඕන, යෝනිසෝමනසිකාරය කාලය වැඩි කරන්න ඕන කියලා ගෙදර වැඩ කටයුතු නතර කරලා කරන්න යන්න එපා පින්නතුනි. චේතනාව එන එකට ඉඩ දෙන්න. භාවනාව පැත්තට බලාගෙන යෝනිසෝමනසිකාරය තුළ එන චේතනාවට ඉඩ දීලා ගියා නම් පින්නතුනි අන්න ඒකයි යෝනිසෝමනසිකාරය කියන්නේ. මොකද මානසිකාරයක් මානසිකාරයේ නම් පින්නතුනි ඒකට වටිනාකම දෙන්න එපා. මම භාවනා කළ යුතුයි බත් යන්නේ නැහැ කියලා ආවනම් පින්නතුනි දැනගන්න ඒක මානසිකාරයක්. එහෙනම් භාවනා කළ යුතුයි කිව්වේ මානසිකාරයක් නම් බත් යන්නේ නැහැ කිව්වෙත් මානසිකාරයක් නම් පින්නතුනි දෙකෙන් කොයිකට වටිනාකම දුන්නත් එකයි කියලා අවබෝධ වෙනකන්. හැබැයි දැන් තමන් ඉන්නා වූ පෘථග්ජන මට්ටම තුල තමන්ට සිද්ධ වෙනවා බත් උයලා භාවනා කර. බත් යන්නේ නැතුව භාවනා කරන්න ගියොත් පින්නතුනි ගැට්ටනේ තමන්ගේ භාවනාවයි නතර වෙන්නේ, බත්තු වෙන එක නෙමෙයි නතරේ. දැන් බත්තු වෙන එක නතර කරන්න බෑ මේ ඇයට, රෙදි හොදෙන එක නතර කරන්න බෑ මිනි ඇයට. හැබැයි ඒව කරන කාලේ වෙන් කරගන්න පුළුවන්, කාලේ අඩු කරගන්න පුළුවන්. ඒවට දෙන්නා වටිනාකම අඩු වෙනුදින් කාලේ අඩු වෙනවා පිණු. එතකොට නම් බට්ටික ඉවේවි. හැබැයි බත්තිවට භාවනාවේ කාලේ අඩු වෙන එකක් නැහැ. අන්න ඒකයි බිනදුනි මේ ගැඹුරුයි කියන්නේ තේරුම් ගන්න බෑ තමන්ගේ කෙලෙස් මට්ටමත් එක්ක. කෙලෙස් අඩු වෙන ධර්මයටයි තේරුම් ගන්න පුළුවන්. එහෙමනම් බිනදුනි සඳහා තමන්ගේ සංසිඳීමට යන්න සිද්ධ වෙනවා. හැබැයි දැන් නම් තවත් නම් ඉඩ දීලා නෑ ධර්මතාවය. දැන් නම් කියනවා වහාම නතර කරන්න කාලේ විනාඩි 7ක් පමණ වැඩියෙන් ගිහිල්ලා කියලායි වාර්තා කරන්නේ පිණු. ඉතින් දැන් ඔන්න කරන්න දෙයක් නැහැ. මේ ස්වාමීන් වහන්සේගේ පාලන බලතල අහිමි කරලා තිනවා. ඒ අදා අද දිනේටත් මේ ස්වාමීන් වහන්සේ පාවිච්චි කරලා තිබුණා ශබ්දවාහිනී යන්ත්‍රයක් විදියට. ඒ ශබ්දවාහිනී යන්ත්‍රය දැන් ක්‍රියා විරහිත වෙන්න යන්නේ පැයකුත් විනාඩි 5කටත් අධික කාලයක් තිස්සේ. මේ පිනුතුන් වෙනුවෙන් ලෝක ධර්මතාවයේ ක්‍රියාත්මක වෙලා තිනවා. ඒ ධර්මතාවයේ ක්‍රියාත්මක වීම සඳහා මේ පිනුඳුන්ට අති ප්‍රබල අලුත් ධර්ම කරුණු ටිකක් ඉස්මතු වෙලා තිනවා. ඒ අරා මේ පිනුඳුගේ ප්‍රඥාව වර්ධනය වෙලා තිනවා. ඒ ප්‍රඥා වර්ධනීවරා මේ පිණු ලෝකයට බණක් කියවලා තිනවා. ඒ අරා මේ මොහොතේදී මේ ස්වාමීන් වහන්සේ වැඩ වාසය කරන්නා වූ මේ අග්ගුණ ප්‍රදේශයේ ආරණ්‍ය සේනාසන කුටියේ මුල් කරගෙන මේ ස්ථානයේ කවුරුත් නැතුණාට ලෝකේ පුරාවට YouTube ජාලය හරහා, Hangout ජාලය හරහා සහ Facebook හරහා එකතුනා වූ සියලු පින්නතුන් මේ තම තමන්ගේ ප්‍රඥා වර්ධනය කරගත්තා හරහා ලෝකයට දුන්නා වූ ධර්මය හරහා
දිබ්බසෝය දෙවිවරුන් ලක්ෂ ගණනක් එකතු වීම තුළින් මේ සියලු දෙනාත් අනාගතයේ නිවසන තවත් ලක්ෂ ගණන් එකතු වේවි පින්නතුනි. ඒ සියලු දෙනුන් වෙනුවෙන් මේ පින්නතුන්ට මේ කාර්යයන් කරනට මේ මොහොතේ උදව් උපකාර කරලා තිබෙනා උත්තවත් පින්නතුන් රාශියක් ඉන්නවා. ඒ සියලු දෙනාගේ මේ සියලු පින්නතුන්ගේ සියලු දෙනා සිහිපත් කරගෙන මේ සියලු පින්නතුන්ගේ එසේ කියන්නා වුණු කියන්නා වූ සියලු දෙනාගේ ප්‍රඥාවම නැවත නැවතත් වර්ධනය වේවා කියලා අපි සාදුකාරයක් පවත්වමු. සියලු දෙනාටම නිවන් සැප ලැබේවා. මම දැන් මෙතන, මම දැන් මෙතන, මම දැන් මෙතන සියලු දෙනාටම තෙරුවන් සරණයි.